මම ඇවිල්ලා ඉන්නේ ජපානයේ ප්‍රසිද්ධම කොම්බිනියට. මේ තමයි ජපානයේ නිතරම ප්‍රවෘත්ති මවන ඒ ලෝසන් එක. මේ කොම්බිනිය ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ මේ කොම්බිනියත් එක්ක තියෙන ෆුජි කන්දේ විව් එකට. මෙතනට හැමදාම ෆොටෝස් වීඩියෝස් ගන්න විශාල සංචාරකයන් පිරිසක් පැමිණෙනවා. මේක Instagram photo spot එකක්. මේ ලෝසන් එක තියෙන්නේ යමනාෂි කෙන් එකේ ෆුජි කවාගුචිකෝ වල. මේක මවුන්ට් ෆුජි ලෝසන් කියලත් හඳුන්වනවා. හරියටම කියනවා නම් මෙතන ගම කාගත්ත තැනක්. මෙතන ෆොටෝස් වීඩියෝස් ගන්න ගිහිල්ලා අනතුරු වෙලා තියෙනවා. ඒ වගේම පාරේ යන වාහන වලටත් බාධා වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන ලොකු දැලක් ගහලා ආවරණය කරලා තියෙනවා. මිනිස්සු ඒ දැලත් ඉරලා ෆොටෝස් වීඩියෝස් ගන්න කටයුතු කරලා තියෙනවා. ඉතින් මෙතන ලොකු සංචාරක ආකර්ෂණයක් තියෙන හින්දා ඒ දැල අයින් කරලා මේ වන විට පුංචි බාධකයක් පමණක් එතන යොදලා තියෙනවා. මෙතන ෆොටෝස් වීඩියෝස් ගන්නවා නම් අනතුරු නොවෙන්නත් පාරේ යන වාහන වලට බාධාවක් නොවෙන්නත් වග බලා ගන්න ඕන. ඒ වගේම ඕදන් හොඳ එකෙන් විතරක්ම පාර මාරු වෙන්න.